තාක්ෂණ ගැන වීඩියෝස් හොයන ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ මధు ටෙක් අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝයක් එක්ක. ඔන්න අදත් මගේ යාළුවෝ හැමෝටම වැදගත් වෙන විදිහේ තවත් එක වීඩියෝයක් ගෙනල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ මගෙන් ගොඩක් යාළුවෝ අහලා තිබ්බ දෙයකට උත්තරයක්. ඒ කියන්නේ මම ගොඩක් යාළුවෝ ඉල්ලා තිබ්බ වීඩියෝයක් තමයි එයාගේ මොබයිල් ෆෝන් එක හැක් වෙලාද කියලා දැනගන්න ක්‍රමයක් නැද්ද අයියේ තියෙනවනම් වීඩියෝ එකක් ඉක්මනටම ගේන්න කියලා මම ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බා. එහෙනම් මම හිතුවා ඉක්මනට මේ ගැන වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. මේ වීඩියෝ අපි කතා කරනවා වගේ මොබයිල් ෆෝන් එක හැක් වෙලා නම් කොහොමද ඔයාලා තාප්පරයක් වගේ පොඩි වෙලාවකින් පොඩි කෝඩ් එකක් යූස් කරලා කොහොමද ඔයාගේ මොබයිල් ෆෝන් එක හැක් වෙලාද කියලා හරි විදිහට දැනගන්න කියලා. මේක මේ වෙනකොට ගොඩක් අයට තියෙන ගැටලුවක්. මොකද ගොඩක් අයගේ ෆොටෝස් වීඩියෝස් ඔඩියෝ රෙකෝඩ් ඒ වගේම වොයිස් රෙකෝඩ් ගොඩක් දේවල් මේනකොට ලීක් වෙනවා. ඒ වගේ දේවල් හින්දා ගොඩක් කට්ටිය මේ දවස්වල හොයන දෙයක් තමයි මේ මොබයිල් ෆෝන් හැක් වෙලාද හැක් වෙන හින්දාද මේ වගේ දේවල් වෙන්නේ කොහොමද? එහෙනම් මේ හැක් වෙලා නම් අපි දැනගන්නේ ගොඩක් අය තියෙන ගැටලුවක්. එහෙනම් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද ඔයාලා මේක සරල විදිහට මොනම මොබයිල් ෆෝන් එකක් යූස් කරලා දැනගන්නේ කියලා. මෙහෙම යන්නේ වැඩි කතන්ද වීඩියෝට යමු. වීඩියෝ පටන් ගන්න කලින් අපේ channel එකේ ඉස්සර වීඩියෝ බලන්න කෙනෙක් නම් මේ වගේ තාක්ෂණ සම්බන්ධ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් තාම අපිව subscribe කරලා නැතුවද මම හිතන්නේ එහෙනම් දැම්ම පහළ තියෙන subscribe බටන් එක ක්ලික් කරලා අපේ channel එකත් එක්ක දිගටම set වෙලා ඉන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන notification bell icon එක all click කරලා තියාගත්තොත් තමයි මේ වගේ brand new video එකක් දාපු ගමන් notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් යන්නේ වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. හරි එහෙනම් මේ වැඩේ කරන්න නම් ඔයාලා ඉස්සරම කරන්න ඕනේ මොබයිල් ෆෝන් එක අතට ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ඒකේ ඩයල් පෑඩ් එක ඕපන් කරගන්න. මොබයිල් ෆෝන් එකේ අතට අරගෙන ඒකේ ඩයල් පෑඩ් එක ඔයාලා ඊළඟට ඕපන් කරගෙන ඉවර වෙලා මම මේ කියන කෝඩ් එක ඔයාලා මෙතන ටයිප් කරගන්න ඕනේ. තරුවයි #21යි # කියලා ටයිප් කරලා ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් ඩයල් කරගන්න. ඩයල් කරගත්තට පස්සේ ටිකක් වෙලා යනකොට මේ වගේ මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් voice not forwarded, call not forwarded, SMS not forwarded. ඒ වගේ ගොඩක් not forwarded කියලා මැසේජ් කිහිපයක්ම තියෙනවා. ඔයාලා මෙතන ඔයාගේ මොබයිල් ෆෝන් එක හැක් වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම මෙතන තියෙන හැම සෙටින් එකම not forwarded කියලා වැල්ලා තියෙන්න ඕනේ. ඒ වගේම යාළුවනේ මේකේ පොඩි ගැටලුවක් තියෙනවා. මොකද්ද? ඔයාගේ මොබයිල් ෆෝන් එක සමහර කට්ටිය ඉන්නවා මොබයිල් ෆෝන් එක සෙටින් වල ඔයාලා දන්නවා ඇති කෝල් ෆෝවර්ඩ් කරන්න පුළුවන්. කෝල් ෆෝවර්ඩ් කරන සෙටින් එකක් දීලා තියෙනවා. එහෙම සෙටින් එක දීලා තියෙනවා නම් එයාලගේ අනිවාර්යෙන් මෙතන ෆෝවර්ඩින් කියලා වැටිලා ඇති. එහෙම නැතුව ඔයාගේ මෙතන කෝලුත් ෆෝවර්ඩින් වෙලා තියෙනවා නම් ඒ කියන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එක කවුරු හරි යූස් කරන එක ඔයාගේ මොබයිල් ඔයාගේ නොදැනුවත්කමින් නැත්තම් ඔයාටත් හොරෙන් ඔයාගේ මොබයිල් ෆෝන් එක හැක් කරලා කවුරු හරි ඔයාගේ තොරතුරු ඔයාගේ කෝල් රෙකෝඩ් අහනවා. ඒ වගේම ඔයාගේ මැසේජ් බලනවා. ඔයාගේ වීඩියෝස් ඒ වගේ දේවල් බලනවා. ඒ හින්දා ඔයාලට පුළුවන් ඔයාලගේ මෙහෙම ෆෝවර්ඩ් වෙලා තියෙනවා නම් ඒ කියන්නේ ඔයාලා ඔන් කරලා නැත්නම් කෝල් ෆෝවර්ඩින් කරලා නැත්තුව අනිත් ඒවා ඔක්කොම ෆෝවර්ඩ් වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම මොබයිල් ෆෝන් එක හැක් වෙලා ඒ කියන්නේ ඔයාලා ඔන් කරපු සෙටින් නැතුව අනිත් ඒවා ෆෝවර්ඩ් වෙලා තියෙනවා. ඔයාලා සමහර කට්ටිය නම් ඒ කියන්නේ කෝල් ෆෝවර්ඩ් යූස් කරන්නේ නැහැ. එහෙම නැතුව දෙවි ඔයාගේ මේ හැම සෙටින් එකම ෆෝවර්ඩ් වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ මොබයිල් ෆෝන් එක හැක් වෙලා තියෙන්නේ. ඔයාලට පොඩි දෙයක් කරන්න තියෙනවා. ඔයාගේ මොබයිල් ෆෝන් එක රීසෙට් කරා නම් මේ ගැටලුව සාර්ථක ලෙස විසඳ ගන්න පුළුවන්. එහෙම ඔයාලට මොබයිල් ෆෝන් එකේ අවශ්‍ය දේවල් තියෙනවා නම් ඔයාලා ඉස්සරහම කරන්න ඕන ඒවා අවශ්‍ය දේවල් ඔයාගේ SIM එක ගන්නගේ chip එකකට හරි ඒ වගේ දේවල් ඔක්කොම දාගෙන numbers ටිකත් අරගෙන ඉවර වෙලා ඔයාගේ මොබයිල් ෆෝන් එක එවෙලෙම රීසෙට් කරන්න. ඊට වෙලෙ ලොකු ගැටලුවක් ආවොත් අනිවාර්යයෙන්ම ළඟම තියෙන පොලිසිය දැනුවත් කරන්න එක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. හරි එහෙනම් යාළුවනේ මම හිතන්නේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලා අනිවාර්යයෙන්ම අර මම කලින් කිව්ව විදිහට මේ forwarded කියලා තියෙනවා නම් අනිවාර්යෙන් මේ වැඩේ කරන්න. not forwarded කියලා තියෙනවා නම් ඒක අනිවාර්යෙන් මතක. එහෙනම් ඔයාගේ මොබයිල් ෆෝන් එකට කිසිම ගැටලුවක් වෙලා නැහැ. ඔයාලා වැරදියට හිතන්න එපා. සමහර කට්ටිය කෝලයක් හිර වුණත් ෆෝන් එක පොඩ්ඩක් හිර වුණත් හිතන මොබයිල් ෆෝන් එක හැක් වෙලා තියෙන කියලා එහෙම නම් හිතන්න එපා. එහෙම කිසිම ගැටලුවක් නැහැ. මේ සෙටින් එක මම කියලා දුන්න ට්‍රික් එක අනිවාර්යෙන්ම වැඩ කරන ට්‍රික් එකක්. ඕනම මොබයිල් ෆෝන් එකකට ඕනම මොබයිල් ෆෝන් එකේ මේ කෝඩ් එක ගහලා බලන්න පුළුවන්. එයාලටත් මේ විදිහටම මොබයිල් ෆෝන් එක හැක් වෙලාද කියලා මේ ක්‍රමය හරහා සාර්ථක විදිහට දැනගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ වීඩියෝ එකෙන් අවසන් කරනවා. අනිවාර්යයෙන්ම මේ
මොබයිල් ෆෝන් එකක් හැක් වෙලාද කියලා දැනගන්න කැමැත්තෙන් හිටපු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. වැදගත් වුණා නම් යට කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. අනිත් අයලම දැනගන්න වීඩියෝ එක මතකව ෂෙයා කරන්න. අපේ channel එකේ ඉස්සරම වීඩියෝ එක බලන කෙනෙක් නම් ඉස්සරහට මේ වීඩියෝස් බලන්න කැමති නම් තාම අපිව subscribe කරන්න නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට පැත්තේ bell icon එකත් all click කරලා තියාගන්න යාළුවනේ. මොකද මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට එයා යන වීඩියෝ මෙතනින් අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.